අයිබෝවන් අනුස් කිචන් YouTube channel එකට ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්නේ පැටිස් හදන්න. අපි බලමු අවශ්‍ය දේවල් මොනවද කියලා. පාන් පිටි ග්‍රෑම් 500ක්, බටර් ග්‍රෑම් 100ක්, බිත්තර කහ මදයක්, කහ කුඩු තේ හැඳි කාලක්, ලුණු, අයිස් වතුර කෝප්පයක්. දැන් මම පාන් පිටියකට බටර් ටික, බිත්තර කහ මදය, කහ ලුණු සියල්ලම එකතු කරලා කලවම් කරගන්නවා. ඇඟිලි තුඩු වලින් හොඳට බටර් ටික ඇනෙන්න කලවම් කරගන්න ඕන. අයිස් වතුර ටික ටික එකතු කරමින් හොඳට කලවම් කරගන්න. මේ ආකාරයට ඩෝ එකක් ආවට පස්සේ පැයක් විතර ෆ්‍රිජ් එකේ තියන්න. අල ග්‍රෑම් 500ක් තම්බගෙන පොඩියට කොටු කපාගෙන තියෙනවා. ලොකු සැමන් ටින් එකක්, රටලූණු ගෙඩි දෙකක් පොඩියට කපාගෙන, රම්පේ කරපිංචා, ඉඟුරු සුදුලුණු තලාගෙන, ගම්මිරිස් තේ හැඳි දෙකක්, මිරිස් කුඩු තේ හැඳි දෙකක්, කාර්තමුංගු කරල් දෙකක් තලාගෙන, ලුණු ටිකක්. පෑන් එක රත් වෙනකොට මම බටර් මේස හැන්දක් දානවා. ටික රත් වෙනකොට තලාගත්ත ඉඟුරු සුදුලුණු, රම්පේ කරපිංචා, කරදමුංගු දාලා කලවම් කරගන්නවා. දැන් මම කපාගත්ත ලුණු ටිකත් එකතු කරගන්නවා. අල ටිකත් මම දැන් එකතු කරගන්නවා. දැන් මම මිරිස් කුඩුයි ගම්මිරිස් කුඩුයි එකතු කරලා කලවම් කරගන්නවා. මම මෙතනදී අවමිරිස් එකතු කරේ නැත්තේ මගේ පොඩි අයට කන්න බැරි වෙන නිසා. ඕගොල්ලෝ කැමති නම් අවමිරිස් එකතු කරගන්න. රස අනුව ලුණුත් එකතු කරනවා. දැන් මම අපේ සැමන් ටිකත් එකතු කරලා හොඳට කලවම් කරගන්නවා. ඕගොල්ලන්ට සැර මදි නම් ගම්මිරිස් ටිකක් වැඩි කරගන්න, මිරිස් ටිකක් වැඩි කරගන්න පුළුවන්.
දැන් මන් දෙහිස්ම ටිකකුත් එකතු කරගන්නවා. අපේ කරි එක හදාගෙන ඉවරයි. දැන් අපේ පැටිස් ඩෝ එක මම රෝල් කරගන්නවා. මම රවුම් කටරයකින් රවුම් කපා ගන්නවා. මම අපි කපාගත්ත රවුම පැටිස් කටයකට මේ විදියට තියාගන්නවා. මං කරි එක මේ ආකාරයට තියලා පැටිස් කටයක වහනවා. එතකොට මේ පැටිස් එක තද වෙලා හොඳට සීල් වෙලා තියෙනවා. පැටිස් කටයකින් එළියට ඇවිල්ලා තියෙන වැඩි ප්‍රමාණය අපිට මේ විදිහට ඇඟිල්ලෙන් ඉවත් කරගන්න පුළුවන්. අපි පැටිස් කටයක නැතුව නිකන් පැටිස් එක හදා ගන්නවා නම් රවුම මැදට කරි එක මේ විදිහට තියලා වටේට බිත්තර සාරුව යන්තම් තවරගෙන අපිට සීල් කරගන්න පුළුවන්. මම මේ පෙන්වන ආකාරයට දෙපැත්ත තද කරලා ඉවර වෙලා ගැරප්පුවෙන් සීල් කරගන්න පුළුවන්. මම දැන් රත් වෙන තෙල් එකට අපි හදාගත්ත පැටිස් ටික දාලා බැද ගන්නවා. අපි හොඳට සීල් කරගත්තේ නැත්නම් පැටිස් ටික දිග ඇරෙන්න පුළුවන්. අපි වැඩි වෙලා බැදගන්නේ නෑ. රන්වන් පාට වෙනකම් බැදගත්තම හොඳටම ඇති. මන් දීපු ප්‍රමාණ වලින් පැටිස් හරියටම 40ක් විතර හදාගන්න පුළුවන්. ඔයාලා මගේ වීඩියෝ එකට කැමති නම් subscribe කරන්න, යාළුවෝ අතර share කරන්න, like කරන්න, comment කරන්න අමතක කරන්න එපා.